තෙල් බහි බැස්ස මදි ජනතාව කියයි. අඩුනා කියලා ඉතින් ලොකු වෙනසක් නෑ. ඉතින් කොහොමත් ඉතින් අපි හම්බ කරත් අපි කනවා. තව අඩුවෙන්න ඕනේ වල අපි ඉතින් කොට අඩුවෙන් ගහපුවෙන් අපේ ආදායම වැඩිලා නෑනේ. එළවලු එක්ක මාළුත් නගි. අත්අඩංගුවටගත් ISIS මහමුලකරුවෙකු පැය 72ක් රඳවා ගනී. නායම් අවදානම තවදුරටත් බයින්ගේ සටන් විරාමයට හමාස් කැමැත්ත පළ කරයි. අයර්ලන්තය ශ්‍රී ලංකාව හමුවේ පරාජයට. මේ සියලු තොරතුරු ගැන සවිස්තරව දැනගන්න සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත සවස 6 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් එක්වන්න.